හලෝ ඔයාලට කොහොමද? අදත් ඔන්න මං ආවා අලුත් රෙසිපි එකක් අරගෙන ඔයාලගේ ගෙදරට. ඔයාලත් එක්ක ඒ කෑම හදන්න. ඉතින් අද අපි හදන්න යන්නේ කෙසෙල්මුව සම්බෝලයක්. ඉතින් ඔයාලත් මගෙත් එක්ක එකතු වෙලා කෙසෙල්මුව සම්බෝලයක් හදන්න. රසට කෙසෙල්මුව සම්බෝලයක් ලේසියෙන්ම ගෙදරදී හදාගන්නේ කොහොමද කියලා දැන් අපි බලමු. ඉස්සල්ලාම අපි කරන්නේ භාජනයකට වතුර ටිකක් දාගන්නවා. ඊට පස්සේ දෙහි ගෙඩියකින් භාගයක්, ඒ කියන්නේ කෑල්ලක් අපි ඒ යුෂ ටික මිරික ගන්නවා. ඊට පස්සේ අපි කෙසෙල් මුවේ අරගෙන මේ විදිහට කපා ගන්නවා. අපි දෙහි දාන්නේ ඒ කෙසෙල් මුව කපද්දී පිපෙන කහට නැති වෙන්න. ඉතින් මේ කහට පිපෙන එක වළක්ව ගන්න තමයි අපි මේවා දාන්නේ. ඊට පස්සේ මේ අපි කපාගත්ත කෙසෙල් මුව ටික හොඳට හොද ගන්නවා. දෙපාරක් විතර හොදාගෙන වෙනම භාජනයකට දාගන්නවා. ඊට පස්සේ අපිට මේක හදන්න ඕනි පොල් ටිකක්, තක්කාලි ඕනි, ලුණු ඕනි, කොච්චි. අපි දැන් මෙතන කොච්චි අරන් දෙනවා. ඔයාලට අමු මිරිස් ගන්නත් පුළුවන්. ගම් මිරිස් ටිකකුත් ඕනි. දෙහි කෑල්ලකුත් අපිට ඕනි. ඊට පස්සේ අපිට තව ඕනි ලුණු ටිකක්. ඊට පස්සේ අපි කරන්නේ වෙනම භාජනයක් අරගෙන අපේ කෙසෙල් මුව සම්බෝලේ හදන්න කෙසෙල් මුව ටික ඒ භාජනයට දාගන්න එක. ඊට පස්සේ අපි ගාගත්ත පොල් ටික ඒකට දානවා. ඊට පස්සේ අපි චූටියට කපාගත්ත ලුණු ටික, තක්කාලි ටික, අපි කපාගත්ත කොච්චි ටික, ගම්මිරිස් ටිකයි ඒකට දාගන්නවා. ඔයාලට ගම්මිරිස් නැතුම් හදන්නත් පුළුවන්. සාමාන්‍ය සම්බෝලයක් හදනකොට ගම්මිරිස් දානවා. ඉතින් අපි මේ ගම්මිරිස් එකතු කරගන්නවා. ඊට පස්සේ අපි ලුණු ටිකකුත් දානවා. ඊට පස්සේ අපි දෙහි කෑල්ල අපි අරගෙන ඒක ඒ යුෂ ටික මේකට මිරික ගන්නවා. ඊට පස්සේ අපි මේක හොඳට අනා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට අනාගත්ත කෙසෙල් මුව සම්බෝලේ ඔයාලට ඕනම වෙලාවක ඔයාලගේ ආහාර වේලට එකතු කරගන්න පුළුවන්. කෙසෙල් මුව කියන්නේ ගොඩක්ම ගුණදායක දෙයක්. ඉතින් ඔයාලා තාම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා.